ब्रिताने अधिराज्यवादींगे आधिपत्यट यटत्वी बौद्ध संस्कृतीन सह सारधर्म जटपत् करमीन ख्रिस्तियानि संस्कृतिय व्याप्त किरीमे हिला कितुनु पासल दिवैनपुरा स्थापित विय। एवन वकवानुवक ख्रिस्तु वर्ष 1887 जूनि 30 दिन महानुवर नाथ देवालय परिसरयेदी ए उतुम कर्तव्य सिद्ध विय। वडुगोडपिटिय पुंचिरार कोराले निलमेतुमागे असहाय कैपीम ओस्से तम नीलतल गैन नोसीता एक रैकिन नाथ देवाल भूमिये बोगस कपा इवत्कर धर्मराज्य बिहिकिरी में फलमु पियवर तबुए पशुकालिक हेनरी स्टील ओलकर तुमा प्रमुख परम विज्ञानार्थ बौद्ध समागम ओस्से सिदुवु श्रीलांके बौद्ध पासल पुनरुदय समगिन धर्मराज विद्यालय श्रीलंकावे विशिष्टतम बौद्ध पासल अतरेन इहलिम वजबीमट समत्विय। विद्यालय शिष्य नायक मंडले विसिन संविधानय करन लबन धर्मराज 134 वन समारोह उत्सव समगई ओब अप मे आकारयेन एक सिटिन्ने। The year 1887, a time when the British Empire ruled over our motherland, and in that time started a journey which lasted 434 years and many more years to come. Ladies and gentlemen, your alma mater, my alma mater, Dharmaraja. We warmly welcome you for the 134th anniversary celebration of Dharmaraja College, organized by the Board of Prefects of Dharmaraja College. Then, සියලු දෙනා එක්ව නැගී සිට ගයමු විද්‍යාලය අපයමාණය පාසල් ගිය. Ladies and gentlemen, the college anthem. Cordially invite the assistant principal of the Dharmaraja College, Mr. Ajit Pereira, to deliver the welcome speech. Ati gauravaniya maha sangharatnayen avasarai Dharmaraja Vidyalaya garu viduhalpati tumani jyeshtha niyojya viduhalpati tuma athulu anekut niyojya viduhalpati varuni sahakara viduhalpati varuni ansha pradhana mahatma mahatmavani acharya mandale महात्म महात्मावनी आदि संघ में महत्वरुणी अनादीन कार्यमंडले महात्म महात्मावनी इवगेम वासनावंत आदरणीय धर्मराज पुतनुवनी एमेन्म अददिन देशन पवत्वन मेजर जनरल निस्सांकर रणवन मेतितुमनि चामर कपुगिदर मेतितुमनि दिनुष पियदास मेतितुमनि विश्वकोडिकार मेतितुमनि ओब सियलु देना गिन अवसराय धर्मराज विद्यालयट वसर 134 पिरीमनि नीति कोटगेन पावत्वन आदिकर्तृ समरुं वेडसटहन मालावे एक पियवरक वशेन अपगे कीर्तिमत् आदि सिसुन सिहुदेनकु वन मेजर जनरल निस्सांकर रणवन मेतितुमन चामर कपुगिदर मेतितुमन दिनुष पियदास मेतितुमन विश्व कुडिकार मेतितुमन विसिन पात्तन देशनमालावक मेम अवस्थावैदी पवैत्तीमटै कटयुतु संविधाने करला तियेन ए सदहा मूलिकत्वयेन कटयुतु करपु शिष्यनायक मंडले सियलु देना मे अवस्थावैदी सिहिपत् कर सिटिनवा। मा पलमुवेन सदहन करन्नट कैमति अप धर्मराज विद्यालय माताव हंदुन्वनु लबन्ने
කන්ද උඩරට වැව් දසුන් කඳු මුදුනේ පිහිටි බෞද්ධ තක්ෂලා වශයෙන් මෙම මහා තක්ෂලාවේ ආරම්භය සඳහා මූලික වූ වඩුගොඩ පිටියේ පුංචි කෝරාල මැතිතුමාගේ සිට වර්තමාන විදුහල්පති තැම්පත් දම්පිය වනසිංහ මැතිතුමන් දක්වා වූ ආදී කර්තෘවරුන් සිහිපත් කොට ඔවුන් ස්මරණය කිරීම මෙම වැඩසටහන් මාලාවේ අරමුණයි රටේ පවතින කොවිඩ් 19 ව්‍යසනය මැද්දේ මෙම දේශන ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ පැවැත්වීමට කටයුතු සෝදානම් කරලා තියෙනවා ඒ අනුව 134 වන ධර්මරාජ විද්‍යාලයේ ආදි කර්තෘ දිනය වෙනුවෙන් කෙටි දේශන කිහිපයක් පැවැත්වීමට සහභාගී වන මේ ජෙනරාල් නිස්සංක රණවන මැතිතුමන් චාමර කපුගෙදර මැතිතුමන් දිනෝෂ පියදාස මැතිතුමන් විශ්ව කොඩිකාර මැතිතුමන් ඇතුළු මේට සහභාගී වෙන සීලම දෙනා පාසල වෙනුවෙන් මම ඉතාම ගෞරවයෙන් මේ අවස්ථාවේ පිළිගනු ලබනවා සීලු දෙනාට දලදා වහන්සේගේ ආශිර්වාදයේ ලැබීවායි ප්‍රාර්ථනා කරමින් මගේ පිළිගැනීම අවසන් කරනවා ඔබතුමන්ට අපගේ ප්‍රණාමය සුමති සම්මාන උළෙලේ පිට පිට දෙවතාවක් ජනප්‍රියතම ටෙලිනාට්‍ය නළුවා සම්මානය දිනාගත් ඔහු ටෙලිනාට්‍ය සහ චිත්‍රපට ගණනාවකට තම රංගනයෙන් දායක විය මීළඟට සභාව ආමන්ත්‍රණය කිරීම සඳහා මාගේ මේ ගෞරවණීය ආරාධනය जनप्रिय रंगन शिल्पी विद्यालय कीर्तिमत् आदि शिष्य विश्व कोडिकार महतानेनी उपतुमंटाई आई वुड लाइक टू कोर्डियली इनवाइट डिस्टिंग्विश्ड ओल्ड बॉय ऑफ धर्मराज कॉलेज एन एक्टर हु हैज रीच्ड हायर हाइट्स इन द श्रीलंकन सिनेमा इंडस्ट्री एंड एन इंडिविजुअल हु हैज वन टू सुमति मोस्ट पॉपुलर टेली ड्रामा एक्टर अवार्ड्स इन द ईयर्स 2013 एंड 2014 मिस्टर विश्व कोडिकार टू एड्रेस द गैदरिंग आयुवान अद मं कि मगे आदरणीय पासल ये तमाय महानूर धर्मराज विद्यालय मंग मेलोकट बिहून दाइंदा मगे डेमोपियांट ओनूना माव मे समाज वेडदाय बुद्धिखराकट प्रधान वशेम दायक तनक तमाय महानूर धर्मराज विद्यालय मेनिया मगेन कौर कहुत विश्व वागे पासल को मम बहुमत्म अभिमान की मगे पासल महानूर धर्माज विद्यालय ए तेन गेन धर्माज विद्यालय रटे उसस्म पासल कटेटियान मे वेक हिटपू सीलम विद्वापति वर उठा गुरु मैनिवर उठा गुरु प्योर उठा मम्मे लावे स्तुतिवंत हिसनम मगे गौरव पुदक मम्मी का वस्ताव कर එවගේම මේ රටට බොහොම වැඩදායි පුද්ගලයන් බිහි කරපු පාසලක් තමයි මහනුවර ධර්මාජ විද්‍යාල මෑණියන්. ඉතින් තවත් ඉදිරියට මේ වගේ දරුවන් හොඳ දරුවන් සමාජයට වැඩදායි දරුවන් බිහි කරන්න හැකියාව දාර ශක්තිය මහනුවර ධර්මාජ මෑණියන්ට ලැබේවා කියලා 134ක් සපිරෙන මේ උපන් දවසේ මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. हेमना बहुमत्म स्तुति मटमी अवस्थाव लबादून शिष्य नायक खंडाय मठा पासले गुरु गुरुवर गुरु मैनिवर उठा गुरुपेवर उठा बहुमत स्तुति सुवर्णा उबदुमंट अपगे प्रणाम श्रीलंका प्रथम जात्यंतर विश्व विश्व क्रिकेट खंडायम सामाजिक दिदास्य कुलह आईसीसी लोककुशलान अवसान महातरंगे श्रीलंका वनियोजने कल श्रीलंका हिटपु एक दिन क्रिकेट खंडायम नायक हिटपु ज्येष्ठ क्रिकेट क्रीडक विद्यालय कीर्तिमत् आदिशिष्य चामर कपुगेदर महतानेनी उबदुमंटाई में गौरवनीय आराधने सभाव आमंत्रणे किरीमट He is a former international Sri Lankan cricketer who played all formats of the game and was a former ODI captain. He was also a member of the first T20 international match of Sri Lanka. And capped number 6. In 2019, he retired from all forms of cricket. I cordially invite distinguished old boy of Dharmaraj College, Mr. Chamara Kapugedara, to address the gathering. Hi, Bhuvan. අපි සිළු දෙනාගේම විශේෂ ඒ වගේම සුන්දරම කාලය තමයි පාසල් කාලය. ඒ කාලය ගත කරන්න මට අවස්ථාව ලැබුණා ධර්මරාජ මාතාවගේ.
ඉතින් ජීවිතේ මම ලබාගත් සියලුම ජයග්‍රහණ ඒ වගේම සියලුම අත්දැකීම් වලට මුණ දෙන්න මට ශක්තියක් ධෛර්යයක් උනේ මම ධර්මාජ මාතාවගෙන් ලබාගත් ඒ පන්නරය. ඉතින් මම අද ස්තුතිවන්ත වෙනවා මගේ ධර්මාජ මාතාවට මට ජීවිතේ ජය ගන්න ජීවිතේ සාර්ථක කරගන්න ඒ ලබා දීපු සියලුම ධෛර්යයට. ඉතින් ඒ වගේම මම ස්තුතිවන්ත වෙනවා සියලුම විදුහල්පතිවරු සියලුම ගුරු මෑණිවරු ගුරු පියවරුන්ට සහ මගේ සියලුම ධර්මාජ සහෝදරයන්ට මට ශක්තියක් ධෛර්යයක් වෙලා මට ජීවිතේ ජය ගන්න ඒ වගේම රටට සේවයක් කරන්න අවස්ථාවක් ඒ වගේම ශක්තියක් වෙච්ච එක ගැන අද ධර්මාජ මාතාව වසර 134ක් සමරන මේ මොහොතේ අපි සියලු දෙනාම ධර්මාජ විද්‍යාලයේ ආදි ශිෂ්‍ය වශයෙන් ධර්මාජ මාතාවට ණය ගැති ඒ වගේම ධර්මාජ මාතාව දිනෙන් දින ජයග්‍රහණය කරා යන්න අපි සියලු දෙනාම එකතු වෙලා ඉන්නවා. ඉතින් අපි කැමැති තව තවත් ලංකාවට වැඩදායි ලංකාවට සේවය කරන පුද්ගලයන් ධර්මාජ මාතාවගෙන් බිහි වෙනවා දකින්න ඒ වගේම බිහි වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔබ සියලු දෙනාටම ධර්මාජ මාතාවගේ රැකවරණයේ ආරක්ෂාව ඉදිරියට ලබා දෙන්න අවස්ථාව ලැබෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ස්තුතියි. ඔබට අපගේ ප්‍රණාමය. මීළඟට සභාව ආමන්ත්‍රණය කිරීම සඳහා මාගේ මේ ගෞරවනීය ආරාධනය විද්‍යාලයේ කීර්තිමත් ආදි ශිෂ්‍ය විශ්‍රාමික මේජර් ජෙනරල් නිශ්ශංක රණවන මහතාණෙනි ඔබතුමන්ටයි. ධර්මාජ විද්‍යාලයේ 134 වන සංවස්තර වෙනුවෙන් මට වචන ස්වල්පයක් කතා කරන්න අවස්ථාව ලබා දීම පිළිබඳව මම හිතන්නේ ඉතාමත් ස්තුතිවන්ත වෙනවා ධර්මාජ විද්‍යාලයේ ගෞරවතුමාටත් එය සංවිධානය කරන සිදු කරාටත්. ධර්මාජ ආරම්භයේ 1887 යන වගේ කාලයක් යනවා. ඒ කාලයේදී මේ ඇතිවෙන හේතුව තමයි අපි සූදානම් දන්න විදිහට මිෂනාරීන් මේ රට ගිලගෙන අධ්‍යාපනය ක්‍රිස්තියානි කරගෙන මේ රටේ බෞද්ධ ආගම සහ බෞද්ධ දර්ශනය විනාශ කරමින් යන කාලය තුලදී මේ රටේ බෞද්ධ ප්‍රබෝධය වෙනුවෙන් ඕල්කොට්තුමා සමග විජිත්පති නායක හාමුදුරු ඒ වගේම හික්කඩුවේ පඤ්ඤාලංකාර හාමුදුරු වගේ ස්වාමීන් වහන්සේලා එකතුව මේ රටේ බෞද්ධ ප්‍රබෝධය වෙනුවෙන් උපාසනා. මෙය ඇත්ත වශයෙන්ම කියනනම් අපේ ආනන්ද මෛත්‍රී හැමදේ පොතේ තියෙනවා දිව්‍ය ලෝකේ ඉඳලා ඒ පොත කියවුවොත් දැනගන්න පුළුවන් ඒ දිව්‍ය ලෝකේ ඉඳලා පහළ වෙලා ආපු ඒ යුග පුරුෂයන් තමයි මේ පාසල් හදලා මේ රටේ බෞද්ධ ප්‍රබෝධය වෙනුවෙන් මහාවසර කරලා මතක් කරේ. ඒ වගේම මේ අවස්ථාවේදී අපි මතක් කරන්නට ඕන වරුදුරු පිටිය නිමුතුම ඇතුළු ඒ කණ්ඩායම හිරි විලංගු නැගලා මේ ධර්මාජයේ ඇති කරන් ගත්ත මෙහෙය. විශේෂයෙන්ම දල්දා මාල්කා විදිරියේ ඒ ප්‍රාථමික විද්‍යාලය ඒ කාලය තුලදී අපි ඇති කරා බෞද්ධ දර්ශනය තුළ ඇති වූ ශිෂ්‍ය කණ්ඩායම. ඒ නිසා අපි හදවත්වල අපි ලේවල තියෙන්නේ මේ සිංහල බෞද්ධකම අරණය වල තිබ්බා. ජාතිවාදයක් නෙවෙයි නමුත් සිංහලකම සහ බෞද්ධකම තියෙන තැනක අප කිසිම කෙනෙකුට කිසිම කෙනෙකුට හානියක් වෙන්නේ නැහැ. ඒ තුල අපි තමයි අපි ධර්මාජයේ බිහි ධර්මාජයේ බිහි. ඒ වගේම අපි පසුතැවෙන කාලයේදී මගේ විදුහල්පතිවරයායි වශයෙන් හිටියේ ඒ.පී. ගුණරත්න මැතිතුමා. එතුමා අපිව හැදුවා එක උපසංස්කෘතියකට. ධර්මාජය කියලා කියන්නේ උපසංස්කෘතියක්. අපි කොහෙද දැක්කොත් විශේෂයෙන් මේ බෑන්ඩ් එක මම කවදාවත් ගලවෙන්නේ නැහැ. මම හමුදා වින කාලේ සාමාන්‍ය මොනවත් අපි දාන්නේ නැහැ. බෑන්ඩ් දහන්නේ නැහැ. නමුත් මේ බෑන්ඩ් එක කවදාවත් මම ගලවලා නැහැ. මේ බෑන්ඩ් එක දැක ගමන් අපි පාරදී හම්බෙච්ච අහමුණත් හොස්පිටල් එකට ගියත් පාසලකට ගියත් බැංකුවකට ගියත් උසාවියට ගියත් අපේ ධර්මාජය කෙනෙක් හිටියොත් ආ අයියා ආ මල්ලී කියලා කතා කරලා අපිට ඒ බැඳීම තුළ අපිට විශාල සහයෝගයක් ලබා දෙනවා. මේ සංස්කෘතිය තමයි මේ සංස්කෘතිය මෙලොව කොහොමත් නැහැ මං හිතන්නේ. ධර්මාජ සංස්කෘතිය විශේෂයෙන්ම අපි කොළඹදී පිටරටදී කොයිද හම්බුණත් මේ සංස්කෘතියක් තියෙනවා. මේ රැක ගැනීම විශේෂයෙන්ම මේ අලුත් දරුවන්ට තිබෙන විශාල කර්තව්‍යයක්. මේ සංස්කෘතිය තුළ තමයි අපේ ජීවිතය පැවතුනේ. අපි ක්‍රීඩා කරන කාලේ රග ක්‍රීඩා කණ්ඩායම් කටයුතු කරා. ඒ වගේම අනිකුත් සම සමාගම්වල කටයුතු කරා. විශේෂයෙන්ම ක්‍රීඩා මණ්ඩලයේ ලේකම් විදියට ස්පෝර්ට්ස් කවුන්සිල් එකේ සෙක්‍රටරි විදියට මට අද වගේ මතකයි ඒ ස්පෝර්ට් මීට් එක ඉවරලා මම දුන්න කතාව. ඒ කතාව කරේ
විධාවිතම විධාවිතමා සහ ශ්‍රී රණරාජා ගතමා ඉදිරියේ ඒ ගත්ත ඒ ආත්ම ලැබුව ආත්ම විශ්වාසය මට අද වෙනකන් යුද්ධ හමුදාවේ අවුරුදු 35ක රාජකාරී කරන කාලේදී වුණත් ඕනෑම තැනකදී කතාවක් කිරීමට ඒ ශක්තිය දහය ලැබුණේ එදා ධර්මාජය කරපු කතාව ඒ තුල හැමදාම මම මොන කතාවියත් මම මතක් කරනවා ඒත් එක්කම ක්‍රීඩාවේදී ධර්ම ගජබා විශේෂයෙන්ම ධර්මාජා ක්‍රීඩා කරනකොට අපි සමහර ලාවට අවාසරාමන්ද සහ අමාරු අවදානම අවස්ථාවලදී ඒ රජ ක්‍රීඩාවේ ලැබූ ආభాෂය විශේෂයෙන්ම ධර්මාජකී තිබ්බ ආభాෂය අපිට යුද්ධ හමුදාව තුළදී අපි කටයුතු කරනකොට ඉතාමත් වැදගත් සාධකයක් වුණා මම හොඳට මතකයි අපි ධර්මාජයේ ගහක අපි සෙල්ලම් කරනකොට සමහර අවස්ථාවල සමහර ලුම්බිනි විද්‍යාලයට ගිය වෙලාවෙදී අපිට එතනදී සමහර ප්‍රශ්නයක් ඇති වෙලා අපි හිර වෙලා ඉන්නකොට අපි එළියට වෙන්න බැරි වෙලා ඉන්නකොට ඒ සමහර කණ්ඩායමක් අපිට ප්‍රහාර එල්ලකන් ඉන්නකොට මට තාම මතකයි එතකොට හිටිය කෙහෙල්ගමුව මැතිතුමා එතන හිටපු කෙනෙක් කතා කරලා අපිට පොලිස් ආරක්ෂා ලබා දුන්නා අපිට එන්නට ඒ වගේ අපිට තේ බැඳීම තුල අපිට විශාල කාර්යභාරයක් විශාල ගමනක් අපිට තියෙනවා ඒත් එක්කම අපි අපේ වටිනාකම් විශේෂයෙන්ම ධර්මාජයේ දරුවන්ගේ අයියා මල්ලිගේ වටිනාකම ඒ සහෝදරත්වය ඒ වගේ දෙමෝපියන් සැලකීම ඒ වගේ ගුරුවරුන් සැලකීම අපි දන්නවා අපේ ඕනෑම කෙනෙක් අපේ විදුහල් අපේ පරණ ටීචර් කෙනෙක් හම්බෙච්චාම පරණ ගුරුවරයෙක් හම්බෙච්චාම කොහේද දණ ගහලා වැඳලා අපි ආශිර්වාද ලබා ගන්නවා මං හිතන්නේ ඒ තුල අපි විශාල ශක්තියක් ලැබෙනවා අපි තාමත් පාසිස් ඇසෝසියේෂන් එකට අපි ආහාර ලබා දෙනවා නුවර ගෙන අපි ගෙන්නනවා අපි කතා කරනවා ඒ සහෝදර බැඳීම ඒ තාම තියෙනවා ඒ විදුහල් පොදි වරුන් ඒ ගුරුවරුන් අපිට තාම සලකන්නේ දරුවන්ට වගේ ඒ වගේම අපි ධර්මාජයක් විදිහට ඒ මහා මේ වෘක්ෂය අපි පරණ විදුහල් පොතිවරුන් ඒ වගේම ගුරුවරුන් ඒ වගේම කීකමත් ආදිශ්‍ය මේ වෘක්ෂයට විශාල ආලෝකයක් ලබා දෙනවා ඒ ආලෝකය ලබා දීම මම හිතනවා දැන් දැනට මේ පරපුරේන සිසුරුන්ට ඒකට ඒක කල්පනා කරලා මේ ධර්මාජයට ආභරණයක් වෙන්න ඕනේ ධර්මරාජ අපිට ආභරණයක් වගේම මේ දරුවෝ මේ ධර්මාජයට ආභරණයක් වෙන්නට ඕනේ මේ රටේ ඉන්න ඔය අපි ගියොත් පාසලකට ගියොත් ඒ වගේම උසාවි මහාධිකරණ උසාවි සහ නීති පත්‍රය ගියොත් ඒ වගේම හොස්පිටල් රෝහල් හොස්පිටල් ඒ වගේම ඒ වගේ අවස්ථාන් තැන්වලට ගියොත් අපි තැන් අපි ඉන්නවා හැම තැනම උසස්ම තැන්වල නමුත් අපිට තමත් අවාසනාවන්ත විදියට අපි අපි හමුදාව හිටියට අපිට කවදාත් හමුදා ප්‍රතිනිධියක් වෙන්න අවස්ථාවක් ලැබුණේ නැහැ. ඒ යම් කිසි ප්‍රශ්නයක් තියෙනවා. ඒ වගේම අපිට හමුදා ප්‍රතිනිධියක් හොයා ගන්න බැරි වුණා. නම් වගේම පොඩි ගුවන් හමුදා ප්‍රතිවරේ මේ අවස්ථාවේ ලැබී සිට වෙනවා. තවාසනාවන්ත විදියට වාසනාවන්ත විදියට. ඒ වගේම පොලිස් ප්‍රතිවරේ ලැබුණා. නමුත් අපි සත්‍යෙ මදි. අපි එක දිගටම අපි නායකයෝ හැදිය යුතුයි. නායකයෝ හැදෙන්න ඕනේ. ඒ සඳහා අපි මේ නායකත්වෙ පුහුණුව තියාගෙන අපි මේ රටේ හමුදාව නායකත්වයට අපේ ශිෂ්‍යයන් පුරුදු පුහුණු විය වෙන්න ඕනේ විශේෂයෙන්ම අපි කන්දරුඩට දීප්තිමත් විද්‍යාලය වන්නේ ධර්මාජ විද්‍යාලය ඒ වගේ මේ රටේ දීප්තිමත් විද්‍යාලයක් අතරට ධර්මාජ උඩින්ම ඉන්නවා ධර්මාජයට එන්නට ලැබෙන එකත් මහා පිනක් විශේෂයෙන් මහා මේක පිම්බීමක් මේ පිම්බීමේ අධ්‍යාපනය ලබන්නට මම දන්නවා මේ රටේ දෙමෝපියන් මොනතරම් උත්සාහ ගන්නවද දරුවෙක් දා ගන්නට කියලා එතකොට මේ පිම්බීමේ අපිට බැරුණා තාම උඩට නායකත්වයක් හදා ගන්නට කැප්පටි පොළගෙන් පස්සේ අපිට කිසිම නායකයෙක් අපේ රටේ මහනුවරින් මධ්‍ය පළාතේ බිහි වුණේ නැහැ විශේෂයෙන් ජෙනරාල් කොබ්බැකඩුව මම විශ්වාස කරනවා ඔහු මියගියේ නැත්නම් යුද්ධයේදී මියගියේ නැතිනම් කවදා හරි මධ්‍යම පළාත මහනුවර නායකත්වයෙන් තිබුණු නායකයෙක් ඒ වගේම මේ රටේ නායකත්වයෙන් ඉඳ වාසනාව තිබ්බ දක්ෂතාව තිබ්බ හැකියාව තිබ්බ නායකයෙක් ඒ වගේ ගාමි නිසානයි මැතිතුමා තවාසනාවන් සත්වාදී කොහරිගේ මිය ගියා. ආවේ නැතිනම් මේ රටේ නායකයා වෙන්න තිබුණා. ඒ වගේ මේ දරුවන්ට හැකියාව තියෙනවා. හැකියාව ශක්තිය තියෙනවා. බුමුණා විතරයි අවශ්‍යතාව තියෙන්නේ. තමන්ගේ ආත්මවිශ්වාසය ගුණ ගන්නට. මේ රටේ විශේෂයෙන්ම රටේ නායකත්ව නැන්නට මේ මහනුවරින් මේ මධ්‍යම පළාතෙන් මේ ධර්ම රාජයෙන් අපේ හැකියාව තියෙන මේ දරුවෝ සැදී පැහැදී මහන්සි වෙන්නට ඕනේ. සීනිය තියා ගන්නට ඕනේ. සීනිය අඹලෙම ජයග්‍රහණය කරනවා. පුද්ගලිකව සාමාන්‍ය හැබලම කියන තමයි I don't believe in defeat කියලා මම පරාජය විශ්වාස කරන්නේ නැහැ ඒ කියන්නේ
පරාජය විශ්වාස කරන්න පිළිගන්නේ නැතුව නෙවෙයි කෙනෙක් පටල ගන්න එපා පිළිගන්නේ නැතුව නෙවෙයි I don't believe in defeat අපි ඔළුවේ තියෙන ජයග්‍රහණයමයි පාඩම් කරන්නට ඕනේ ජයග්‍රහණයට දුවන්නට ඕනේ ජයග්‍රහණයට ක්‍රීඩා කරන්නට ඕනේ ජයග්‍රහණය ජයග්‍රහණය ජයග්‍රහණයමයි ඒ නිසා අපි පොඩි අඩුවක් තියෙනවා මේ ජයග්‍රහණය නැකට අපි ගමන් කරන්නේ නැහැ ඒ නිසා ඔළුවේ ඇඟේ ලේවල තියාගන්න මේ ජයග්‍රහණයමයි ඒ නිසා අපි හැම වෙලේම පුහුණු පුහුණු වෙන්න ඕනේ විශේෂයෙන්ම ජයග්‍රහණය ලබන්නේ පහසු වාරේ කාර්යයක් නෙවෙයි සමහර ලාවට අඩුපාඩු තියෙන්න පුළුවන් ඒ නිසා අඩුපාඩු හොදා ගන්නට ඕනේ තමයි ස්කිල්ස් හැකියාව වැඩි කර ගන්නට ඕනේ හැකියාව වැඩි කර ගන්න කව තරමටම තමයි ආත්ම විශ්වාස ගොඩනගන්නේ ආත්ම විශ්වාස ගොඩනගුච්චාම තමයි ජයග්‍රහණය ලබන්න පුළුවන් අපි යුද්ධයේදී අපි කම අපේ අඩුපාඩු හදාගත්ත ඒ කාලේ රාත්‍රියට රසවාදීන් ප්‍රහාර එල්ල කරා නමුත් අපි රාත්‍රි ගහගන්න පුරුදු වුණා අපි හැකියාව වැඩි දියුණු කරගත්තා ඒ අනුව අපි ජයග්‍රහණයට අපි දිග ගමන් කරා ජයග්‍රහණ ලැබුවා ඒ නිසා ජයග්‍රහණයක් ලබන්නට හැකියාව වැඩි දියුණු කරගන්නට ආත්ම විශ්වාස ගොඩනගා ගන්නට ධර්මාධිරික පුළුවන් ධර්මදරුවන් හැකියාව තියෙනවා මේ රටම පිළිගන්න චාන්ස් හමුදා පිළිගන්න විද්‍යාලය කියන සම ආදරෙන් ඉල්ලා සිටින ඔබසු දරුවන් සිවුදනා ගැනීම ආත්ම විශ්වාස ගොඩනගා ගන්නට හැකියාව වැඩි කරගන්නට මේ රටේ නායකයෙක් වෙන්නට මධ්‍යම ප්‍රාති නායකයෙක් වෙන්නට හැකියාව ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා අවසාන වශයෙන් ධර්මාජි කියලා කියන්නේ මහා වෘක්ෂය උච්චයක් ඒ වගේම අපිට සදාගත් අවුරුදු 137ක් සදාගත් මහා කිරුලක් තියෙනවා මේ කිරුල රැක ගැනීම ඔබේ යුතුකමයි ඒ කරන්නට ඔබට හැකි ඒ සඳහා අධ්‍යාපනයේ උසස් මට්ටමට යන්න ඕනේ විනයෙන් උසස් මට්ටමට යන්න ඕනේ ක්‍රීඩාවෙන් උසස් මට්ටමට යන්න ඕනේ ඒ සියල්ලම කැටි කරලා මේ රටේ උසස්ම විද්‍යාලය වෙන ධර්මාජි විද්‍යාලය තවදුරටත් යන්නට උසස් මට්ටමට ගන්නට ඔබ සිදුනාට හැකියාව දහි ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා දැන් සම්බන්ධ පිළිතුරු ලැබේවා ධම්මද මෑණියනි ඔබට ආයුබෝව වේවා ඔබතුමන්ට අපගේ ප්‍රණාමය මීළඟට සභාව ආමන්ත්‍රණය කිරීම සඳහා මාගේ මේ ගෞරවනීය ආරාධනය ප්‍රවීණ ප්‍රවෘත්ති නිවේදක මාධ්‍යවේදී විද්‍යාලය කීර්තිමත් ආදිශිෂ්‍ය දිනුෂ පියදාස මහතාණෙනි ඔබතුමන්ටයි I would like to cordially invite distinguished old boy of Dharmaraja College, a news presenter in the Rupavahini Corporation, journalist Mr. Dinusha Piyadasa to address the gathering. Aibowan Jayagrahi Subadinaya Prarthana Karana Obata Dharmaraja Vidyalayata Mage Vidyala Matavata Aurudu 134k Sapirima Nimitten Antarjalaya Bhavita Karamin Ema Samaruma Sadaha සූදානම් කරන ලද සැමරුම් උත්සවයේ 134 වසරක විද්‍යාලීය මාතාවට සුබ පතන්න වගේම ධර්මාජ විද්‍යාලයේ කාලවකවානුව තුළ මාධ්‍යාපනයේ ලද කාලවකවානුව තුළ මගේ අධ්‍යාපනික කාල සීමාව තුළ ලද අත්දැකීම් ඒ වගේම මේ වන විට මා විද්‍යාලීය මාතාවකින් ලබාගත් දැනුම් සම්භාරය අත්දැකීම් එක්ක සමාජයේ ඉන්නා තැන මේ ආදී සියල්ල පිළිබඳව ඔබ දැනුවත් කරන්න මට ආරාධනා කරන ලද මේ කටයුත්තේ සංවිධායක මණ්ඩලයට මගේ ගෞරවය මගේ ප්‍රණාමය මා ප්‍රථමයෙන් පුද කරනවා ඒ වගේම විද්‍යාලයේ ගෞරව විදුහල්පතිතුමන් ආචාර්ය මණ්ඩලය ඒ වගේම ප්‍රධාන ශිෂ්‍ය නායකයා ඇතුළු ශිෂ්‍ය නායක මණ්ඩලයේ හැම දිනාටම මං යලිවතාවක් මගේ ගෞරවීය ස්තුතිය පිරිනමනවා මේ කටයුත්තට මට ආරාධනා කිරීම සම්බන්ධයෙන් මං කැමතියි මගේ විද්‍යාලයේ මාතාව ධර්මරාජ විද්‍යාලයේ වෙනුවෙන් මම විද්‍යාලයට ඇතුළත් වෙච්ච මුල්ම දවසේ ඉඳලා ලැබපු අත්දැකීම් ටික කියන්න ඒ වගේම මේ විද්‍යාලයේ තිබෙන ප්‍රතාපවත් බව ගෞරවණීය බව ඊතරින් එහාට ගියාම විද්‍යාලය විසින් බිහි කරන ලද විශිෂ්ටයේ අද සමාජයේ කොයි කොයි තැන්වල ඉන්නවද කියන කාරණාව පිළිබඳවත් මගේ මේ කැටි කාල සීමාව තුළ ඔබ දැනුවත් කරන්න මා විශ්වාස කරනවා ඒක මෙය අහන් ඉන්න ඔබට බොහෝ සෙයින් වැදගත් වේ කියලා මම ධර්මරාජ විද්‍යාලයට එන්නේ 1993 අවුරුද්දේ හරියටම පෙබරවාරි මාසේ තමයි මම විද්‍යාලයට ඇතුළු වෙන්නේ. ඒකට හේතුව වෙන්නේ ධර්මරාජ විද්‍යාලයට ඇතුළු වෙනවා කියන්නේ ලෙහිසි පහසු කාරණාවක් නෙවෙයි. නමුත් මට අවස්ථාව ලැබෙනවා එවකට ධර්මරාජ විද්‍යාලයේ තිබුණේ ප්‍රාථමිකාංශය දලදා මාලිගාව ආසන්නයේ එහෙම නැත්නම් නාථ දේවාල භූමියේ. ඒ නාථ දේවාල භූමියේ හිටිය ඒ
අපේ පාසල ආරම්භ කරන ලද ස්ථානයේ තිබ අපේ ප්‍රාථමික අංශයේ හිටිය අවසාන කණ්ඩායම වුණේ අපි. මම ධර්මරාජ විද්‍යාලයට ඇතුළත් වෙන්නේ 5 වසරෙන්. ඒ නව පාසල එහෙම නැත්නම් ප්‍රාථමික අංශය අපේ ධර්මරාජ විද්‍යාලය උසස් අංශයේ අසලට රැගෙන යන එහෙම නැත්නම් අපර් ස්කූල් එක ගාවට රැගෙන යාම සඳහා නව ගොඩනැගිල්ලක් ඉදි කරනවා. ඒ ගොඩනැගිල්ලේ තවත් පන්ති කාමරයක් සඳහා 5 වසරට දරුවන් ඇතුළත් කර ගන්නවා. ඒකේ ඇතුළත් වීම විභාගයෙන් තමයි මම ධර්මරාජට ඇතුළත් වෙන්නේ. ධර්මරාජ විද්‍යාලයේ 18312 වෙනි ශිෂ්‍යයා විදියට මගේ ඇතුළත් වීමේ අංකය 18312 1993 අවුරුද්දේ පෙබරවාරි මාසේ 24 වෙනිදා මම ධර්මරාජ විද්‍යාලයට ඇතුළත් වෙනවා 5 වසර B පන්තියට තමයි මම ධර්මරාජයේ ඇතුළත් වෙන්නේ ඊට පස්සේ අපිට අවස්ථාව ලැබෙනවා ප්‍රාථමික අංශය එතනින් රැගෙන යනවා අපර් ස්කූල් එක ගාවට ඒ අපර් ස්කූල් එක ගාව තමයි අපි 5 වසරේ වැඩි කාල සීමාවක් අධ්‍යාපනය ලබන්නේ එවකට මගේ පන්තියේ පන්ති භාර ආචාර්යවරයා වශයෙන් සිටි රබ්බිඩිගලස වගේම අපි තාම ආදරයෙන් ගෞරවයෙන් මතක් කරන්න ඕනේ අපේ විදුහල්පතිතුමා එවකට හිටපු ප්‍රාථමික අංශයේ අබේරත්නස ඒ වගේම ධර්මරාජ විද්‍යාලයේ අපර් ස්කූල් එකේ සිටියේ දමුණුපලස මේ සියලුම ගුරුවරුන් ඉතාම ආදරයෙන් ගෞරවයෙන් සිහිපත් කරනවා විද්‍යාලයට ආපු කාලවකවානුවේම මට අවස්ථාව ලැබෙනවා කලා කටයුතු වලට සම්බන්ධ වෙන්න ඒ කලා කටයුතු වලට සම්බන්ධ වෙන මුල්ම කටයුත්ත තමයි එවකට හිටියා අපේ 5 වසර පන්ති භාර ආචාර්යවරියක් ලතා මැඩම්. ලතා මැඩම්ගේ අවශ්‍යතාවයක් තිබ්බාර ප්‍රදී සිල්වා හිම නර්තනයේ දෙන්නේ තේකූ උඩේ පිටේ මදන් ඔබ එනවා කන්ද උඩින්. ඔන්න ඕක තමයි මම විද්‍යාලයට ඇවිල්ලා කරපු මුල්ම රංගන කාර්ය විද්‍යාලයට ඇවිල්ලා. හැබැයි එතකොට මේ කතික පැත්තට විවාද පැත්තට නිවේදන පැත්තට යොමු වෙලා හිටියේ නැහැ. ඊට පස්සේ 6 වසරට අපි ඉහළ පහසලට ආවට පස්සේ එහිදී අපිට අවස්ථාව ලැබෙනවා ක්‍රීඩා අංශයට එකතු වෙන්න. ඒ වගේම විවිධ ක්‍රීඩාවල නිරත වෙන්න. මම තෝරාගන්නේ මගේ ක්‍රීඩා විදියට හොකී ක්‍රීඩාව. වයස අවුරුදු 13න් පහළ, 15න් පහළ, 17න් පහළ සහ 19න් පහළ කියන සියලු වයස් කාණ්ඩවල මම ධර්මරාජ විද්‍යාලය නියෝජනය කරනවා හොකී ක්‍රීඩකයෙක් විදියට. ක්‍රීඩා පැත්තේ මේ විදියට කටයුතු කරගෙන යද්දී මට ඊට පස්සේ ඒ සමගින්ම අවස්ථාව හිමි වෙනවා මළල ක්‍රීඩා අංශයට සම්බන්ධ වෙන්න. හැබැයි මම මළල ක්‍රීඩාවත් එක්ක එකතු වෙන්නේ වයස අවුරුදු 15න් පහළ කාණ්ඩයේ යටතේ. 15න් පහළ, 17න් පහළ, 19න් පහළ කියන සියලු කාණ්ඩවල මම ප්‍රථමයෙන්ම ආරම්භ කරන්නේ මීටර් 200 සහ මීටර් 400 කියන ඉසව තමා මගේ පළවෙනි ඉසව බවට පත් වෙන්නේ. හැබැයි මේ කාලවකවානුවෙන් පස්සේ වයස අවුරුදු 15න් පහළ කියන කාලවකවානුවෙන් පස්සේ මම 17න් පහළ සහ 19න් පහළ එතනින් එහාට මගේ ප්‍රධාන ඉසව බවට පස්සේ පත් වෙන්නේ මීටර් 800, මීටර් 1500 සහ මීටර් 5000 කියන ඉසව. මීටර් 800, 1500, 5000 කියන ඉසව තුනේම මම ප්‍රථම ස්ථානය දිනා ගන්නවා වගේම මම සමස්ත ලංකා මට්ටම දක්වා තරඟ කරනවා විද්‍යාලයේ නියෝජනය කරමින්. ඒ වගේම වයස අවුරුදු 19න් පහළ මේ 2002 අවුරුද්දේ වයස අවුරුදු 19න් පහළ දක්ෂතම ක්‍රීඩකයාට හිමි සම්මානය මම හිමි කර ගන්නවා 800, 1500, 5000 කියන ඉසව් තුනම විද්‍යාලයේ ක්‍රීඩා උළෙලේදී ප්‍රථම ස්ථානයේ ජයග්‍රහණය කරමින් මම විද්‍යාලයේ ක්‍රීඩා උළෙලේදී දක්ෂතම ක්‍රීඩකයාට හිමි සම්මානය හිමි කර ගන්නවා. ඒ වගේම දැන් මේ ක්‍රීඩා කරන කාලවකවානුව තුලම තමයි මම කතික සහ විවාද තරඟ සඳහා යොමු වන්නේ. මම 6 වසර ඉඳලා 13 වසර දක්වාම කාල සීමාව තුළ ප්‍රථමයෙන්ම කතික තරඟ ආරම්භ කරද්දී මගේ ප්‍රතිවාදියා බවට පත් වෙන්නේ මගේ මේවන විට සමීපතම මිත්‍රයා විච හර්ෂ විජේසේකර. ඔහු තමයි 5 වසරේ අපි ප්‍රාථමික අංශයේ අධ්‍යාපනය ලබන කාල සීමාවේ අපේ ප්‍රධාන ශිෂ්‍ය නායකයා බවට පත් වෙන්නේ. පසු කාලීනව අප දෙදෙනා එකට තරඟ කරනවා. 6 වසර, 7 වසර ඔහු ප්‍රථම ස්ථාන ලබා ගත්තට පස්සේ 8 වසරේ ඉඳලා අඛණ්ඩව විද්‍යාලයේ කතික තරගාංශයේ ප්‍රථම ස්ථානය මා ලබා ගන්නවා වගේම එතනින් එහාට මා විද්‍යාලයට නගරාධිපති කුසලාණන් එතනින් එහාට ගියාම සමස්ත ලංකා සිංහල සාහිත්‍ය ළමයින් දහසකට වැඩි පාසල් අතරින් මම ප්‍රථම ස්ථානයේ කීප අවස්ථාවක්ම ගෙනවිත් තිබෙනවා ධර්මරාජ විද්‍යාලයේ මාතාව ජයග්‍රහණය කරන්නට. ඒ වගේම මට අවස්ථාව හිමි වෙනවා ධර්මරාජ විද්‍යාලය විවාද කණ්ඩායමට එකතු වෙන්න ඒ 9 වසරේදී. එතෙන් පටන් මගේ මතකය නිවර්දි නම් 1996 අවුරුද්දේ අපි මධ්‍යම පළාතේ හොඳම විවාද කණ්ඩායමට හිමි සම්මානය දිනා ගන්නවා. ඒ විවාද කණ්ඩායමේ හිටිය ලාබාලතම සමාජිකයා වෙන්නේ මම. එතකොට මම 1996 අවුරුද්දේ හිටියේ 8 වසරේ. ඊට පස්සේ ඒ විදිහට ජයග්‍රහණ අරගෙන ඇවිල්ලා අපි සමස්ත ලංකා මට්ටමේ ජයග්‍රහණ රැසක් විද්‍යාලයට දායාද කරනවා වගේම මට අවස්ථාව ලැබෙනවා 2001-2002 කියන කාලවකවානුව තුළ ධර්මරාජ විද්‍යාලයේ විවාද කණ්ඩායම
කණ්ඩායම මේ නායකත්වය දරන්නේ සම නායකත්වයක් හිමි වෙන්නේ මගේ මිත්‍රයා විච්ච හර්ෂ විජේසේකරත් එක්ක අපි සම නායකත්වය බෙදා ගන්නවා මේ මගේ මිත්‍රයා මේ වන විට ඉන්නේ ඔස්ට්‍රේලියාවේ අපි දෙදෙනා අතර තාමත් ඉතාමත් හොඳ සම්බන්ධතාවයක් තියෙනවා මට මේ දක්වා මගේ ජීවිත කාල සීමාව තුළ හොඳම මිතුරන් හමු වී තිබෙන්නේ කොහෙන්ද කියලා හැවොත් එකම උත්තරයයි දෙන්න තියෙන්නේ ඒ ධර්මරාජ විද්‍යාලයෙන් තමයි ඊට පස්සේ අපේ විවාද ජීවිතයේ ප්‍රධාන සම්දිස්ථානයක් බවට පත් වෙන කාරණාව තමයි විවාද ජීවිතය තුළ ධර්මරාජ කිංසුඩ් මහා ක්‍රිකට් ගැටුමට සමගාමීව ධර්මරාජ විද්‍යාලය සහ කිංසුඩ් විද්‍යාලය අතර මහා විවාදයක් ආරම්භ වෙනවා ඒ මහා විවාදයේ මංගල මහා විවාදයේ නායකත්වය දරන්නේ මම ධර්මරාජ ඉතිහාසයේ තුල ස්වර්ණමය අකුරින් ලියවෙන කාරණාවක් බවට පත් වෙනවා එය ධර්මරාජ කිංසුඩ් මහා විවාදයේ ප්‍රථම නායකයා බවට පත් වීම හැබැයි ඒ ප්‍රථම නායකයා බවට පත් වුණාට ඒ තරඟය අපි පරාජයට පත් වෙනවා ටිකක් දුකයි හැබැයි ඊළඟ අවුරුද්දේ අපි කිංසුඩ් විද්‍යාලයට අපේ විද්‍යාලයේදීම පරාජයට පත් කරලා අපි ජයග්‍රහණය කරනවා මට තාම මතකයි අර පළවෙනි විවාදෙ තිබ්බ මාතෘකාව 17 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය මෙරට සමාජ සාධාරණත්වයකට හිතකර වේද නොවේද කියන කාරණේ අපිට කියන්න තිබ්බේ හිතකර නොවේ කියලා. ඉතින් ඒ විදිහට කියලා තමයි පළවෙනි එක පරාජයට පත් වුනේ. හැබැයි දෙවෙනි විවාදය අපි ජයග්‍රහණය කරනවා. ඒක නායකත්වයේ දරුවේ හර්ෂ විජේසේකර ධර්මරාජ විද්‍යාලයේ ශ්‍රවණාගාරයේම තමා තිබ්බේ. ඒ වගේම මම එදා මෙදාතුර ධර්මරාජ විද්‍යාලය සෑම උත්සවයකම නිවේදන කටයුතු කරලා තිනවා මට අවස්ථාව ලැබෙනවා ප්‍රතිභා ප්‍රබහ ඒ වගේම ධර්මරාජ විද්‍යාලයේ කලා උළෙල ඒ වගේම මට අවස්ථාව ලැබෙනවා ධර්මරාජ විද්‍යාලයේ ක්‍රීඩා උළෙල ඒ වගේම ධර්මරාජ විද්‍යාලයේ සාහිත්‍ය උළෙල මේ වගේම වර්ණ රාත්‍රියේ මේ ආදී අවස්ථා ගණනාවක ධර්මරාජ විද්‍යාලයේ නිවේදකයා විදිහට සම්බන්ධ වෙන්න මට අවස්ථාව ලැබෙනවා ඒ වගේම 2001 අවුරුද්දේ මේක විද්‍යාලයේ එක් අයෙකුට එක් වසරක හිමිවන එකම අවස්ථාව. ඒ තමයි ධර්මරාජ විද්‍යාලයේ සාහිත්‍ය සංගමයේ සභාපති ධූරයට පත්වීම. ඒ සභාපති ධූරයට මම පත් වෙනවා 2001 අවුරුද්දේ. මගේ නායකත්වය යටතේ තමයි ධර්මරාජ විද්‍යාලයේ 2001 අවුරුද්දේ කලා උළෙල පවත්වන්නේ. මේ විදිහට විද්‍යාලයේ කලා කටයුතු වලට ක්‍රීඩා කටයුතු වලට සම්බන්ධ වෙලා හිටිය මම අමතක නොවන සිදුවීම් කිහිපයකුත් තියෙනවා විද්‍යාලයේ ඉතිහාසය තුළ. ඒ තමයි සමහර අවස්ථාවල හොරෙන් ඉස්කෝලෙන් යන්න ගිහිල්ලා විචවස්තා හැබැයි එහෙමම කියලා ගියෙත් නෑ අපි කවුරුත් දන්නවනේ ගෝපාලලක ගෝපාලලකේ මගක් යද්දි අහු වෙලා තියන ඕනතරම් හැබැයි පහු කාලීනව විද්‍යාලීය ශිෂ්‍ය නායකයෙක් බවට පත් වුණාට පස්සේ 2001 සහ 2002 කියන වර්ෂවල මම කනිෂ්ඨ සහ ජ්‍යෙෂ්ඨ කියන ශිෂ්‍ය නායක ධූර දෙකම හොබවලා තිනවා ඒ කාල සීමාවෙදී එහෙම පැනලා ගිය අය අල්ලන්න ගිහින් තිනවා ඊට අමතරව බොහොම හරි රසවත් සිදුවීමක් තියෙනවා අපි බාරව ඉන්දියා ගණන් බාරව ඉන්දියා නවය වසර චිත්‍ර බණ්ඩාර සර් කියලා සර් කෙනෙක් මේ සර් පන්තියට ඇවිල්ලා වරද්දක් කරාම කවුරු හරි අහන්නේ මුලින්ම කොයි තමුසේ ගෙවල් එතකොට ගෙවල් අපි හිටමු අම්පිටි කියලා හදන්න බෑ තමුසේ හදන්න බෑ අපි හිටමු අරුප්පල කිව්වා කියලා ගෙවල් අරුප්පල හදන්න බෑ තමුසේ හදන්න බෑ එහෙම තමයි කියන්නේ දවසක් මම සර් පන්තියේදී කෑ ගහ ඉන්න මාව දැක්ක ගමන් සර් මගෙන් අහනවා තමුසේ කොහෙද ගෙවල් මං කියනවා සර් ගල ගෙදර කියලා අනේ සර් මුකුත් කියන්නේ හදන්න බෑ කියලා මුකුත් කියන්නේ පස්සේ තමයි දැනගන්නේ සර්ගේ ගෙවලුත් ගල ගෙදර කියලා ඒකින්ද තමයි එදා දවසේ ඔය වගේ රසවත් සිදුවීම් ක්‍රීඩා කරන්න ගියාට පස්සේ ඒ වගේම මට මතකයි මීටර 404 අපි සහය දිවීමේ කණ්ඩායම සමස්ත ලංකා මට්ටම දක්වා ආවා ඒකේ පළාත් මට්ටමේ තරඟෙදී මට තමයි ලාස්ට් බැටන් එක තියෙන්නේ අරගෙන දුවන්න අපි අනිත් 3 දෙනාම එකට බැටන් එක අරන් ඇවිල්ලා ප්‍රථම ස්ථානට අරන් ඇවිල්ලා ලාස්ට් රවුන්ඩ් එකේදී මට බැටන් එක දෙද්දිම මාව මට බැටන් එක දෙන්න ආපු අපේ ධර්මරාජ විද්‍යාලයේ එවකට රග කණ්ඩායමේ නායකයා ඉන්දික උදේ කුමාර අපි කවුරුත් ආදරෙට කියන ලෙච්චා කියලා ඇවිල්ලා මගේ ඇඟේ හැප්පෙනවා ඒ හැප්පිච්ච හැප්පිල්ලට මම තව මීටර 20ක් 25ක් විතර විසික් වෙනවා ඒ විසික් වෙලා ගිහිල්ලා ඉවරලා මට දුවා ගන්න බෑ මොකද ඉන්දිකගේ ස්පයික්ස් එකට මගේ කකුල තුවාල වෙලා ඒත් අපි බොහොම අමාරුවෙන් නැගිටලා විද්‍යාලයේ මාතාව වෙනුවෙන් ගිහිල්ලා අපි පළාත් මට්ටමේ තරගේ මම ජයග්‍රහණය කරා ගේනවා විද්‍යාලය ඒ බාධක සියල්ලත් එක්ක තමයි අපි ජයග්‍රහණය කළේ මේ වෙලාව මතක් කරන්න ඕනේ වර්තමාන බන්ධනාගාර කොමසාරිස් පුනරුත්ථාපන සහ පාලන චන්දන ඒකනායක මහත්මයා තමයි අපේ මළල ක්‍රීඩා පුහුණුකරු වශයෙන් එවකට කටයුතු කරේ ධර්මරාජ විද්‍යාලයේ මළල ක්‍රීඩා සංගමේ මළල ක්‍රීඩා කණ්ඩායමේ එහෙමනම් ඒ මතක සියල්ලත් එක්ක මම විද්‍යාලයට සමුදෙනවා 2002 අවුරුද්දේදී කලා අංශයෙන් උසස් පෙළ කරලා කලා අංශයේ උසස් පෙළ විභාගයට
උසස් ලෙස සමත් වෙලා මට හැකියාව ලැබෙනවා බැංකු ශාස්ත්‍රයට සම්බන්ධ වෙන්න. අදවන විට මා ඉතාම සතුටින් සඳහන් කරනවා මම බැංකු ශාස්ත්‍රයට සම්බන්ධ පූර්ණ කාලීනව පෞද්ගලික බැංකුවක විධායක නිලධාරියෙක් වශයෙන් කටයුතු කරනවා. මම හැම දිනාටම ගෞරවයෙන් ආරාධනා කරනවා විද්‍යාලීය මාතාවට ආදරය කරන්න, විද්‍යාලීය මාතාවට පෙරලා ගෞරව කරන්න. ඒ පෙරලා ඔබ ලබා දෙන ගෞරවය, ඒ ගෞරවනීය ආදරය යලි පෙරලා යම් දිනක සමාජයෙන් ඔබට ලැබේවි. ඒ ඔබ ධර්මරාජ විද්‍යාලය දරුවෙක්, ධර්මරාජ විද්‍යාලය ආදි ශිෂ්‍යයෙක් වන නිසා මම හැමදාමත් ඉස්සර කතාවක් පටන් ගද්දී කියන කාරණාවක් තිබ්බා. ඒ තමයි අමාමෑණී තථාගත බුදුපියාණන් වහන්සේගේ අන්වර්ථ නාමය විච්ච ධර්මරාජ යන නාමය තමන්ගේ නාමය කරගත්ත ධර්මරාජ පුතුන් කියලා අපට තිවෙන්නේ බුදුන්ට කියන අන්වර්ථ නාමය. ඒ නිසා ඒ ගෞරවය, ඒ ආදරය හැමදාමත් රැකගන්න. අවුරුදු 134 වසරක මේ රටට බිහි කරන ලද ගෞරවනීය පුතුන් එදා හෙන්රි ස්ටීල් ඕල්කට් තුමන් ගත්තා වූ තීරණය බෞද්ධ පාසල් නිර්මාණය කරන්න, ඒ තුලින් තමයි ධර්මරාජ විද්‍යාලය නිර්මාණය වෙන්නේ. එතුමන්ගේ අරමුණ බලාපොරොත්තුව සාක්ෂාත් කරන විද්‍යාලයක් බවට අද ධර්මරාජය පත් වෙලා හමාරයි. එහි ගෞරවය ඉදිරියට රැගෙන යාමේ වගකීම යුතුකම තිබෙන්නේ ආදරණීය ඔබ සතුවයි. නිරන්තරයෙන්ම සෑම මොහොතකම ධර්මරාජ විද්‍යාලය කරන ඕනෑම කටයුත්තක මා ඔබ සමගින් සිටිනවා. එවනම් අවුරුදු 134ක මාගේ විදුවල් මෑණියන්ට චිරන් ජයතු ප්‍රාර්ථනා කරමින් මා නිහඬ වෙනවා. බොහොම ස්තුතියි ඔබ සියලු දෙනාට දනදා සමුතු පිහිටයි. ඔබතුමන්ට අපගේ ප්‍රණාමය. අද දින උත්සවයේ ස්තුති කතාව සිදු කිරීම සඳහා මාගේ මේ ගෞරවණීය ආරාධනය විද්‍යාලීන ශිෂ්‍ය නායක සොයරාණෙනි ඔබටයි. මහනුවර ධර්මරාජ විද්‍යාලය කියන්නේ වසර 134ක ඉතිහාසයක් තියෙන ඉතාමත් අක්‍රගණීය විද්‍යාලයක්. ඉතින් එදා මහනුවර ශ්‍රී දළදා මාලිගා පරිශ්‍රයේ නාථ දේවාලය අසල වූ භූමියක් වෙන් කරගනිමින් ශ්‍රීමත් හෙන්රි ස්ටීල් ඕල්කට් තුමාගේ මූලිකත්වයෙන් එදා ඇරඹි ධර්මරාජය වර්තමානය වන විට ඉතාමත් ශ්‍රේෂ්ඨ ඉතිහාසයකට උරුමකම් කියනවා. ඉතින් ධර්මරාජ විද්‍යාලීය 134 වන සංවත්සරයේ සපිරෙන අද දිනය වෙනුවෙන් ධර්මාජ විද්‍යාලයේ ශිෂ්‍ය නායක මණ්ඩලය විසින් සංවිධානය කරනු ලැබූ ධර්මාජ විද්‍යාලයේ 134 වෙනි සංවත්සරය වෙනුවෙන් සිදුකඩු ලැබූ වැඩසටහනේ අවසාන අදියරයත් සමගයි ඔබ මේ ආකාරයෙන් අවත්තා සම්බන්ධ වී සිටින්නේ. ඉතින් ප්‍රථමයෙන්ම මා මතක් කිරීමට කැමැති අද දින වැඩසටහන වෙනුවෙන් අවත්තා එක් වූ ධර්මාජ විද්‍යාලයේ කීර්තිමත් ආදිශිෂ්‍යයන් වන හිටපු ක්‍රිකට් නායක චාමර කපුගෙදර මහත්මයාවත්, ඒ වගේම තමා මේජර් ජෙනරල් නිශ්ශංක රණවන මහත්මයා, ඒ වගේම ප්‍රවීණ රංගනවේදී විශ්ව කොඩිකාර මහත්මයා, ඒ වගේම තමා ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාවේ නිවේදක දිනුෂ පියදාස මහත්මාවත් මේ අවස්ථාවේදී මා සිහි කරනවා මේ වැඩසටහනේ සාර්ථකත්වය වෙනුවෙන් අපත්තා දැක්වූ දායකත්වය වෙනුවෙන්. ඒ වගේම තමා විශේෂයෙන් මතක් කිරීමට අවශ්‍යයි විද්‍යාලීය විද්‍යාලාධිපති දම්පිය වනසිංහ මැතිතුමට මේ අවස්ථාවක් කරගන්නවා ස්තුතිය පළ කිරීමට. ඒ වගේම විද්‍යාලීය ආචාර්ය නියෝජ්‍ය විදුහල්පතිවරුන් ඇතුළු එම සමස්ත ආචාර්ය මණ්ඩලයටත් මාගේ හෘදයාංගම ස්තුතිය මේ අවස්ථාවේදී පුදගනු ලබනවා. ඒ වගේම තමා මෙම කාර්යභාරය ඉතාමත් සාර්ථක අන්දමින් කිරීමට දායක වූ විද්‍යාලීය ශිෂ්‍ය නායක මණ්ඩලයේ බාර ආචාර්යවරුන් වන ධම්මික පෙරේරා ගුරු භවතා, අජිත් පෙරේරා ගුරු භවතාවත් මා මේ අවස්ථාවේ ඉතාමත් කාරුණිකව මතක් කර සිටිනවා. ඒ වගේම විද්‍යාලීය ශිෂ්‍ය නායක මණ්ඩලයේ සියලුම සොයුරන්වත් මේම වැඩසටහන වෙනුවෙන් සහාය දැක්වූ විද්‍යාලීය ඡායාරූපකරණ සංගමයටත්, ඒ වගේම මෙම වැඩසටහන වෙනුවෙන් සහාය දැක්වූ සියලු දෙනාටම මාගේ හෘදයාංගම ස්තුතිය මේ අවස්ථාවේදී පුද කරන සිටිනවා. ඉතින් ධර්මාජ විද්‍යාලයේ 134 වසරක් සපිරෙන මේ පින්බර මොහොතේ ඔබ සැමට නිරෝගිමත් දිවියක් ප්‍රාර්ථනා කරමින් මම නිහඬ වෙනවා ඔබ සැමට ශ්‍රී දනදා සංගීත පීඨයේ. ධර්මරාජ 134 වන සාංවත්සරික සැමරුම් උත්සවය සමග එක් වූ ඔබ සියලු දෙනාටම අපගේ ප්‍රණාමය. ප්‍රෞඪ ඉතිහාසයකට උරුමකම් කියන ධර්මරාජයේ 135 වන සංවත්සරය සමග එක්කාසු වීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නවා. අද දින උත්සවයේ වැඩ කටයුතු නිමා කරමින් සියලු දෙනා එක්ව නැගී සිට ගයමු ජාති අභිමානය ජාතික ගීය.
Thank you for taking part in the 134th anniversary celebration of the Dharmaraja College, organized by the Prefects Guild of the Dharmaraja College. Hope to see you soon next year in the 135th anniversary celebration. To officially conclude today's proceedings, please rise for the national anthem.